කොහොමද යන්නේ? ඔන්නාලේ වෙන්ද වගේ සාදරයෙන් පිළිගන්නවා මගේ ෆ්‍රිස් ස්ටයිල් YouTube channel එකට. ඉතින් ඔන්න මම අද වීඩියෝ එක විදිහට කතා කරන්න යන්නේ ඇග්‍රසිව් මාළුවෙකුගේ ටෑන්ක් සෙටප් එකක් ගැන. ඔයාලට පේන ඇති මේ ඉන්නේ මාළුවා මියාලගේ මම දෙන්නේ ගෙනාවා. ඒ ගෙනාපු වීඩියෝ එකක් මම මගේ channel එකේ දාලා තිනවා බලපු නැති කට්ටිය ගිහින් බලන්න. ඉතින් අද මම මාළුවා ගැන ගොඩක් විස්තරයක් කියන්නේ. මම මියාගේ විස්තර ගැන වෙනම වීඩියෝකින් ඔයාලට ගේන්නම්. අද මෙයාගේ ටෑන්ක් සෙටප් එක ගැන තමයි කතා කරන්නේ. මොකද මේ මාළුවාට හොඳට ටෑන්ක් සෙටප් එක තියෙන්න ඕනේ. නැත්තම් මාළුව එච්චර ලොකු වෙන්නේ එහෙම නැහැ. ඉතින් ඔයාලට පේන ඇති මං මේ ටෑන්ක් එක ගැන කතා කරොත් එහෙම මං දීලා තියෙන අඩි දෙකමාරේ ටෑන්කියක් කියන්න අමතක මේ මාළුවාගේ නම මං කියන්න ඕනේ අනිවාර්යෙන්. මෙයාගේ නම තමයි ඇෆ්‍රිකන් සික්ලිට්. නැත්තම් මලාවි ෆිෂ් කියලාත් අපි හඳුන්වනවා. ඔයාලට පේන ඇති මාරම කලර්ෆුල් මාළුවෙක්. ඉතින් මාළුවා ගැන මම වෙන වීඩියෝකින් කියන්න අතුවා අපි හපෝ ටැංකියේ සෙටප් එක ගැන කතා කරමු. මේ කඩි දෙකහාරි ටැංකියක් ඔයාලට පේන ඇති. ඉතින් මම තනි මාළුවෙක් හදන හින්දා මෙයාට මේ ටැංකියට හොඳටම ගැලපෙනවා. ඉතින් මම මේ ටැංකියක පතුලට දාලා තියෙන්නේ සිනිඳු ගල් රවුම් හොඳ රළු නැති සිනිඳු ගල්. ඊට පස්සේ මම මාළුවට හැංගෙන්න පොඩි ගුහාවක් හදලා තිනවා ගල් වලින්. එයාගේ සයිස් එකට අනුව ටිකක් ලොකු එකක් තමයි මම හදා තියෙන්නේ. ඊට පස්සේ මම ඒක යටට සිනිඳු ගල් දැම්මේ. මොකද මේ ඇෆ්‍රිකන් සික්ලික් මාළු හැම වර්ගයක්ම වගේ ඌ ඒ ගල් එහෙම අයහට මැට කළේ ඌ තියෙන කෑම වර්ග එහෙම කණ්ඩ යනවා. එතකොට ඉතින් එයාලා ඌ එහාට මැට කරනකොට ඩැමේජ් කරගන්නවා රළු ගල් එහෙම තිබ්බොත්. එහෙනම් තමයි මම කිව්වේ සිනිඳු ගල් දාන්න කියලා. ඔයාලට තව හොඳ සිනිඳු වැලි එහෙමත් දාන්න පුළුවන්. එහෙම වුණාම බිම අප අතුලේ තිබ්බේ නැති වුණත් අවුල නැහැ. ටිකක් හැබැයි තිබ්බොත් ලස්සනයි. ඒ හින්දා මම කිව්වා ඔයාලට කැමැත්තන් මේක වෙනස් වෙනවා. ඊට පස්සේ මෙයාලට හොඳ ෆිල්ටර් ක්වොලිටියක් තියෙන්න ඕනේ. ෆිල්ටරේ හොඳට තියෙන්න ඕනේ. නැත්නම් මේ මාළුවාගේ සෞඛ්‍ය තත්ත්වයට ඒක හොඳ නැහැ. මෙයා ඇක්ටිව් මාළුවෙක් ඉන්න හින්දා වෙන හින්දා මෙයාට හොඳ ෆිල්ටර් එකක් තියෙන්න ඕනේ. ඔයාලට පේන ඇති මං ෆිල්ටරේ හදා තියෙන එච්චර ප්‍රෙෂර් නැතුව තමයි මං හදා තියෙන්නේ. මොකද එක මාළුවෙක් ඉන්න හින්දා මෙයාට ඒක හොඳටම ඇති. ඉතින් මේ ෆිල්ටරේ වැඩ කරන්නේ කරන්ට් එක නැතුව. ඒක මට නම් ගොඩක් වටිනා. ඔයාලටත් වටී කියලා මම හිතනවා. මොකද දැන් කරන්ට් එක කපන වෙලාව කපනවා. එතකොට අනිවාර්යෙන් මාළුවාට ෆිල්ටරේ නැති වුණ ගමන් ටැංක් එක ජරා වෙනත් වැඩි එක මාළුවාට හොඳ නැහැ. ඉතින් මේක කරන්ට් එකේ නැතුව වැඩ කරන හින්දා මට නම් කිසි නෑ. මේක හොඳට වැඩ කරනවා. අපිට කරන්ට් එක ගිය වෙලාවට වුණත් මේක ක්‍රියා වෙනව ඕන විදිහකට. ඉතින් මේක අපිට ඕන වෙලාවකට ඇඩ්ජස්ට් කරගන්න උනත් පුළුවන්. ඒ කියන්නේ මේක මම දැන් මේකේ ලීටර් මේ ටැංකියට ලීටර් 18ක් අල්ලනවා. ඉතින් මේ ෆිල්ටරෙන් විනාඩි 20කට ලීටර් 4ක් ෆිල්ටර් කරනවා. ඒකත් කරන්ට් එක නැතුව. ඉතින් පැය දෙකකට ඉඳගෙන කොච්චරක් ලීටර් ගන්න පුළුවන්ද කියලා ඔයාලම ගණන්ලා බලන්න. ඉතින් මේ ෆිල්ටර් එක වීඩියෝ එකක් ඕන මේක හදපු විදිහ අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොකද මම හිතනවා මේක ඔයාලට වටී කියලා. මට නම් ගොඩක් වටිනවා. ඊට පස්සේ ඔයාලා අනිවාර්යෙන් ප්ලාන්ට් එකක් දානකොට ටිකක් හයිය ප්ලාන්ට් එකක් දාන්න. නැත්නම් යාළුවා ඌවා කඩනවා. මං නම් දාලා තියෙන හෝන් මැට් පැලයක් තමයි. ඉතින් ඔච්චරයි වීඩියෝ එකේ මෙයාගේ ටෑන්ක් සෙටප් එක ගැන කතා කරොත් කියන්න ඕනි. ඒ වගේම කියන්න ඕනේ ඔයාලා ටෑන්ක් එක එළියේ තියෙනවනම් අනිවාර්යෙන් උඩට මොකක් හරි ආවරණයක් දාන්න. නැත්තම් ආක්‍රමික මාළුවන්ගෙන් මෙයාට කරදර වෙන්න ඉඩ තියෙනවා. මොකද මෙයා ඇක්ටිව් මාළුවෙක්ින් වෙන හින්දා එහාට මෙහාට යනකොට ඒ ওই පිළිහිඩුව වගේ කුරුල්ල දැක්කොත් එම අනිවාර්යෙන් ඇවිල්ලා මෙයාට මෙයාව කාලා දානවා. ඒ හින්ද මන් නම් මේක ඔයාලට පේන ඇති මම මේක ආවරණය කළා තමයි තියෙන ටැංකිය උඩ. ඉතින් ඔච්චරයි ටැංකිය ගැන කතා කරන්න තියෙන්නේ. එහෙනම් ඉතින් අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා like කරලා share කරලා comment එකක් මතක් කරලා දාගෙන යන්න. එහෙනම් ඉතින් අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු.